Hello friends, ඉතින් welcome back to my channel DSSL Gaming කොල්ලා. හරි guys, ඉතින් මට දැන් 67 subscribers ලා ඉන්නවා. 67 67 subscribers ලා. 67 67. හරි අපි 1K ගහමු. මං හිතන්නේ 1K ගහපුවාම අපිට හම්බ වෙනව නේද මේ අරක? 1K ද 10K ද 100K ද මට මතක නෑ මොකද්ද කියලා. මං හිතන්නේ 100K තමයි. මං හිතන්නේ guys මට නම් එච්චර subscribers ලා එන්නේ නෑ. දැන් පොලිසිය හිටියට කමක් නෑ. පොලිසිය දැන් අයියාගේ යාළුවෝ. ඉස්සර අයියාව ඇල්ලුවනේ. දැන් අයියාගේ යාළුවෝ ඇල්ලුවා. ගයිස් ඉතින් මේ මට දැන් දුකයි ගයිස්, මේ මට ඉතින් දැන් තව අවුරුදු 10ක් විතර යයි 100K වලට ගහන්න. මම බලන කට්ටිය ඉතින් අපිත් එහෙමනේ. බලන කට්ටිය විතර බලන කට්ටිය ගයිස් බලලා යනවා. ඔන්න views එනවා හොඳට. හරිද? views නම් එනවා 13000, 14000, 15000 එන ගාණක් එනවා. හරිද? දැන්ටත් තියෙනවා 17000ක් විතර views. හැබැයි ගයිස් ඉතින් ලයික් අඩුයි, 300 ගාණයි තව ලයික් තියෙන්නේ. ලයික් නම් කමක් නෑ ලයික් මට ඕනේ නෑ. ලයික් නම් ඕනෙම නෑ. ගොඩක් කට්ටිය ඉතින් ලයික් නේ කරන්නේ. ඉතින් මේ මට ඕන ගයිස් සබ්ස්ක්‍රයිබර්ස්ලා. මං ගයිස් ඔයාලා කියන වැඩිපුර ෂෙයා කරන්න කියන්නේ නෑ, හරිද? වැඩිපුර ෂෙයා කරන්න කියන්නේ නෑ, හරිද? ඔය ඕවා ගයිස් මං ඕවා කියන්නේ නෑ. මට ඕනේ සබ්ස්ක්‍රයිබර්ස්ලා විතරයි, හරිද? නැත්තම් ගයිස් දැන් මං හැමදාම වීඩියෝ එකක් දානවා. මං දැන් දාන්නේ නෑ. මොකද ගයිස් මට සබ්ස්ක්‍රයිබර්ස්ලා නෑනේ. මේක බලන කට්ටිය අනිවාර්යයෙන් සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න. හරි, සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් මට හරිම දුකයි. මෙච්චර මහන්සි වෙලා මේ වීඩියෝ හදන්නේ මේ සබ්ස්ක්‍රයිබර්ස්ලා ගන්න. නේ මන්ද? මෙයා හරිනම් මං දාන්න නෑ දැන් සබ්ස්ක්‍රයිබර්ස්ලා දවසට 15ක් ඉන්නොත් වීඩියෝ 16ක් දානවා. සබ්ස්ක්‍රයිබර්ස්ලා එක්කෙනෙක් හිටියොත් වීඩියෝ දෙකක් දානවා. හරිද? එකක් දෙනක් දුනක් සබ්ස්ක්‍රයිබර්ස්ලා පහක් හිටියොත්, සබ්ස්ක්‍රයිබර්ස්ලා පහක් හිටියොත් වීඩියෝ හයක් දානවා. නෑ ඒක පස්සේ හැප්පෙන්නේ නැති. පස්සේ හැප්පෙන්නේ නෑ මල්ලි. මම ෂෝට් කට් ඉතින් පාවිච්චි කරනවා. හැබැයි මේ වෙලාවේ නම් පාවිච්චි කරන්න බෑ. යන්නේ අලි. හරි. අත දාලා යන්නේ. මම උපන්දිනයටත් ගයිස් මට සබ්ස්ක්‍රයිබර්ස්ලා හිටියේ නෑ. අලි කොහෙන්ද යන්නේ අපි? එදා මගේ උපන්දිනය දැන් පහු වුණා. හැබැයි ඔයාලා මගේ උපන්දින තෑග්ග විදියට සබ්ස්ක්‍රයිබ් කරන්න. ඈ? මං ගොඩක් වීඩියෝ හැප්පෙයි. හරි නේද? හැප්පුණානේ. ඉතින් මං ලොරි වලට පාස් කරන ගමන් නවත්තන්න බෑ. නවත්ත ගන්න බෑනේ. හරි ඒ පාර හෝන් ගහනවා. ඒ අප්පට නෑනේ. මේ දැන් අපි ළඟට ඇවිල්ලා ඉන්න මේ ප්ලැනටේරියම් එකේ. දැන් හෝන් එකක් ගහගෙන යන හෝන් පාරක් දැන් මේ මෙතන කට්ටියක් ඉන්නවා. හරිද? අරගලය කරනවා. දැන් මෙතනින් හෝන් එකක් ගහගෙන යනවා. අරගලේද මන්ට ගයිස්? ඔව් ඔය වගේ තමයි. ඔව් හරි ගයිස් දැන් මේ සිග්නල් දාගමු. හෝ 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 හෝ. තව පොඩ්ඩක් හැප්පෙනවා. ගයිස් දැන් අපි යම් ප්ලැනටේරියම් එක පැත්තට පොඩ්ඩක් බලමු ගිහින් මොනවද තියෙන්නේ කියලා මේ බලමු. මං නම් මේ ගිහින්ම නෑ ගයිස් ඇත්තටම. ඇත්තම කියන්න බෑ ඉතින් ආයේ. මං ඇත්තටම ගිහින්ම නෑ මේ ප්ලැනටේරියම් එකට. ඔයාලා ගිහින් තියෙනවා නම් කමෙන්ට් වලින් දාන්න මේ ග්‍රහ ලෝක තියෙනවා හරිද? තව වෙන මොනවද තියෙන්නේ කියලා දාන්න ගයිස්. අන්න මේ අපි මේ ඇතුළට ආවද? අන්න තියෙනවා ගයිස් ප්ලැනටේරියම් එක. කෝ බස් එක. ආ මේ තියෙන්නේ දම් රැජින. දම් රැජින. ගයිස් මේ දම් රැජිනේද රැජිනද මන් දන්නේ මට මතක නෑ. ඉන්න ගයිස් තියෙනවා. මේකේ මේ ඉර වගේ පේන්නේ ග්‍රහ ලෝක ආකාරය. ඒ ඇතුලේ මං දන්නා මේ ග්‍රහ ලෝක තියෙන්නේ කියලා. ළඟදිම ගයිස් මොන ඊළඟට කියන්නේ රේස් මෝඩ්ද යන්න ඕනේ නැත්තම් රෝඩ් මෝඩ්ද ටුවර් මෝඩ්ද මොකද්ද කියන්න. ඕ අයියෝ ගයිස්. ඒ දැන් මම මේක උඩ ඉන්නේ මේ තරු පත්තු වෙනවා ගයිස්. ඔන්න දැක්කද? තරු තරු අයියෝ වහිනවා. එහෙනම් ගයිස් මේ අදට වීඩියෝ ඉවරයි. සබ්ස්ක්‍රයිබ් කරන්න. අයියෝ අතන තියෙන කොළ පාට එක. මේ හෝ යන්න එපා යන්න එපා යන්න එපා දැන් කට්ටිය බස්සනකම්.. ඉක්මනට දුවලා යන් දුවලා යන් දුවලා යන් දුවලා යන්. අයියෝ අයිනෝ මාව තෙමෙනෝ. මෙච්චර තමයි ඉතින් ගයිස් ස්පීඩ් ලිමිට් එක යන්න පුළුවන්. ගයිස් ඉතින් එහෙනම් හෙටත් හම්බෙමු. සබ්ස්ක්‍රයිබර්ස්ලා හිටියොත් තමයි අද හම්බෙන්නේ. මේක බලන කට්ටිය අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. ගොඩක් කට්ටිය yes කියලා දාලා තිබ්බා මං අර සබ්ස්ක්‍රයිබ් කරාද කියලා අහද්දි මේ ගයිස් මේ yes කියලා දාන්න එපා සබ්ස්ක්‍රයිබ් කරේ නැත්තම් හරිද? නැත්තම් ඒව හරි හොර වැඩ. හරිද? එහෙනම් ගයිස් මේ සබ්ස්ක්‍රයිබ් කරන්න. හොඳින් කියන්නේ නෑ බයින් නෑ. Thank you for watching.